Hi guys, කොහොමද මට මේ දවස් ටිකේ පොඩි වීඩියෝ එකක් දාන්න බැරුණා. පොඩි වැඩ වගේක් තිබ්බා. ඔයාලට ආයි බලන්න මම දිගටම වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා ඔයාලට. හරි ඉතින් ඔයාලා දැනටමත් දන්නවා තියාගන්න නැහැ. සුපිරිම thumbnail එකක්. ඒ කියන්නේ මේ දවස්වල හොඳටම trend වෙන හොඳ thumbnail එකක් තමයි අද හදන්න යන්නේ. ඔයාලට මේකට පොඩි application එක download කරගන්න වෙනවා. මම කලින් වීඩියෝ බලලා තියෙනවා නම් ඔයා ඒ application එක download කරලා තියෙනවා වගේ ෆෝන් එකට. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ ටික කතා කරමු. දැන් යන ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන්ම මෙන්න මේ කියන ට්‍රෙන්ඩින් thumbnails එක හදාගන්න විදිය. ඔයාලට මේකට පොඩි application එකක් download කරගන්න වෙනවා. ඒකට ඔයාලට Play Store කියන app එකට යන්න වෙනවා. ඊට පස්සේ ඔයාලා ඔතන උඩ search bar එකේ search කරන්න ඕනේ Pixel app කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලා ඔක open කරගන්න ඕනේ. ඔබ touch කරලා ඔතනින් ඔයාලා ඔක okay කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ පැත්තේ උඩම් බලා ගන්න පුළුවන් වෙනවා ඩොට් එකක්. අන්න ඒකට ගිහිල්ලා ඔතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා image size කියලා එකක්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනි ඔතන ඔය මෙහා පැත්තේ තියෙනවා ත්‍රිකෝණයක් ඔය එකක්. අන්න ඒක ඔබලා ඔයාලට බලා ගන්න පුළුවන් මේකට ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඔයාලා මේකේ YouTube thumbnail කියන එක ක්ලික් කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලා ඔතනින් ඕක okay කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේක YouTube thumbnail එක size එක විදිහට හැදෙනවා. ඊට පස්සේ දැන් ඔයාලා මේකට ඉස්සෙල්ලාම මම ඔයාලට අද normal විදිහට තමයි මේක හදන විදිහ කියලා දෙන්න ඔයාලට ඕන නම් quality එකට මේක හදා ගන්න පුළුවන්. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනි මෙතන මේ හැපැත්තේ මේ කොටු දෙයක් වගේ තියෙනවා. අන්නේ icon එක ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔතනින් image කියලා එකක්. ඔයාලා image කියන එක ගැන ඔයාලා download image එකක් උකට cover image එකක් add කරගන්න ඕන නම් විතරක් ඔයාලා image කියන එකට යන්න. මම දැන් ඔයාලට මේකට sample එකක් තියෙන හින්දා ඔතනින් color කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට ඔතනින් gradient කියන එකේ color ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. මම ඉතින් ඔයාලට හොඳට පේන්නත් එක්ක මෙන්න මේ color එක දා ගන්නවා. ඊට පස්සේ ඔයාලා ඔතනින් ඔය හරි ලකුණු ක්ලික් කරන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලා දැන් ඔයාලා මේකට කැමති ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයාලා මේ හදන thumbnail එක සාමාන්‍යයෙන් අර ඔයාලා ඇඩ් කරන ෆොටෝ එකක් මේ විදිහට ඒ කියන්නේ පිටිපස්සෙන් තමයි මේ අකුරු ටික වැදෙන්නේ. ඊට පස්සේ දැන් ඔයාලා මේකට ඉස්සෙල්ලාම මේ මොකක් හරි ගහගන්න يعني thumbnail එකට අදාළ පොඩි ටෙක්ස්ට් ටිකක් ඔතනින් දෙන්න තියෙනවා. ඉතින් ඔයාලා ඔතනින් ඒ අකුර ඔබලා ඔතනින් ටෙක්ස්ට් කියලා ප්ලස් අයිකන් එකක් තියෙනවා. අන්න එකකින් ඔයාලා ඔතන පැන්සලක් මාක් එකක් තියෙනවා එඩිට් කියලා. අන්න එකට ගිහිල්ලා ඔයාලා කැමති මෙතන එකක් ඔතනින් කියන්නේ ඔයාලා කැමතිම ටෙක්ස්ට් එකක් ඔතනින් ඉස්සෙල්ලාම ගහ ගන්න ඕනේ. මම මෙතන ඉතින් මගේ thumbnail එකට අදාළ මේකත් මම මෙතනින් ගහ ගන්නවා. හරි ඉතින් මම ඔතනින් YouTube thumbnail කියන එක ගහගත්තා. ඊට පස්සේ ඔයාලා ඔතනින් ඔක හරි දෙන්න ඕනේ. ඔයාලා ඊට පස්සේ ඔතනින් okay කියන එක ක්ලික් කරාම ඔයාලට මේකට බලා ගන්න පුළුවන් වෙනවා YouTube thumbnail කියලා එකක්. ඒ කියන්නේ ඔයාලා ගහපු ටෙක්ස්ට් එක ඔකට ඇඩ් වෙලා තියෙන්නේ. දැන් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔතනින් AB කියලා එකක් තියෙනවා. ඔකට ගිහිල්ලා මේකෙන් ඔයාලට my phone එකේ ඔයාලා ඇඩ් කරගන්න එකක් තියෙනවා. නැත්නම් ඔයාලා මම මේකට sample එකක් දෙන හින්දා මෙතනින් ඒ කියන්නේ YouTube ඔය ගැලපෙන එකක් දෙනවා. දැන් ඔන්න මම ඔයාලට පොඩ්ඩක් මේ වෙන්නත් එක්ක ටෙක්ස්ට් එකක් font style එකක් ඔතනින් මම ඇඩ් කරගන්නවා. ඔන්න ඉතින් මම YouTube thumbnail කියලා එකට font style එකක් ඇඩ් කරගත්තා. දැන් ඔයාලා මේක මොම දිලා කියන්නේ හරියන්නේ නැහැ. ඔයාලා ඔකට color එකක් ඇඩ් කරගන්න ඕනි. ඔතනින් ඔයාලා color එක ඇඩ් කරගෙන ඔයාලා තව ටිකක් මේකේ පල්ලෙහාට එනකොට තියෙනවා stock කියලා එකක්. අන්න ඒක ඔයාලා ඔතනින් ටික් එක දාගන්න ඕනි. ඔයාලා ඒ ටික් එක දාගන්න ඉස්සෙල්ලා ඔයාලා දැන් ටෙක්ස්ට් එකක් දුන්නා නම් black color එක තියෙනවා නම් ඔතනින් shadow කියලා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකේ ටික් එක දැම්මම ඒක අර බටේට හෙවණලක් වගේ ගතියක් එනවා. දැන් ඔයාලා මේක පොඩ්ඩක් ලොකු කරගෙන තියාගන්න ඕනි. ඔතනින් size කියලා එකක් තියෙනවා. ඕකෙන් මම ඔන්න ඔය ගන්නට වගේ ඕක හදනවා. ඊට පස්සේ දැන් ඔයාලා ඇඩ් කරන ෆොටෝ එකක් තමයි ඔතනින් ඔකට ඇඩ් කරගන්න ඕනි. ඔන්න දැන් මම ඉතින් ඔයාලට ෆොටෝ එකක් ඇඩ් කරගන්න විදිහත් කියලා දෙනවා. ඔතනින් මැද එකක් තියෙනවා අටපට්ටමක් වගේ එකක්. අන්න ඒකට ගිහිල්ලා ඔතනින් import කියලා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. එතනින් ගිහිල්ලා ඔයාලා කැමති image එකක් ඔකට ඇඩ් කරගන්න පුළුවන්. හරි ඔයාලට කැමති එකක් ඔතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ඔතනින් ඔතන තියෙන
ප්ලස් සයින් එක ක්ලික් කරන්න ඕනේ. ඔයාලා මොකකින් හරි එකක් ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයාලට මේකේ වටේට උතින් ඔය ඒ කියන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් මේක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාලට මම කියලා දෙන්න යන්නේ ඔයාලගේ ෆොටෝ එක ගත්තම ඔයාලට නැත්තම් ග්‍රීන් ස්ක්‍රීන් දාලා තමයි මේකේ වටේ එක හදා ගන්න වෙන්නේ. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ පික්සල් ලැබ් එකේම කොහොමද සාර්ථකව කියන්නේ ඔයාලට සාමාන්‍ය normally thumbnail එකක් හදා ගන්න ඒ වගේ එකක් ඇඩ් කරගන්න කියලා. හරි ඉතින් මේ thumbnail එකට ගැලපෙන එක නෝනල් මම ඔයාලට සාම්පල් එකක් දෙන්න හින්දා ඔන්න ඔයගේ ෆොටෝ එකක් තෝරගත්තා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවනේ මේකේ වටේ තියෙන දැන් ඔයාලට මේ ජිප් එක මුණත් වෙන විදිහකට ගන්න පුළුවන්. ඒ කියන්නේ වටේ තියෙන එක ඉරේසර් කරලා. ඔන්නෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඉරේසර් කියලා එකක්. ඒකට ගිහිල්ලා ඔයාලා කරන්න ඕනේ ඔතනින් ඔය පළවෙනි රිම් තියෙනවා. ඒ කියන්නේ අන්තිමටම මේ පැත්තේ කොනෙම තියෙනවා. ඕක ඔයාලා උඩරිම දා ගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් තමයි ඔයාලගේ ඕක මේ රිමූව් කරගන්න තියෙන්නේ අවශ්‍ය කැලේ. ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මෙහෙම ඔන්න වගේ ඕක ඇඳිනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාලට මේක ෆොටෝ එක zoom කරලා මකා ගන්න ඕන නම් ඔතනින් ඕක තියෙනවා කාචයක් වගේ එකක්. අන්න ඒක ගිහලා ඔයාලා කැමති ගානකට මේ ෆොටෝ එක zoom කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඕක edit එක කරන්න ඔයාලගේ. ඔන්න දැන් මම ඉතින් මේක ඉරේස් කරගන්නවා. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඔන්න එනම් මම දැන් ඉතින් මේක ඉරේස් කරගන්නවා. හරි ඉතින් මම ඕක ඔන්න ඔය විදිහට රිමූව් කරගත්තා. ඒ කියන්නේ ඕක වටේට අර බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන එක මේක කරගත්තා. ඔයාලට ඕකට කැමති ගානකට ඔයාලට කියන්නේ කැමති ඔයාලගේ ගානකට zoom කරගෙන ඕක ඔයාලට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා උතනින් ඕක මම දැන් ඔයාලට quality එකම කරේ නෑ. ඔයාලට පොඩි example එකක් දෙන්න ඕනේ හින්දා ඔන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. උතන යටම හරි icon එකක් තියෙනවා. අන්නේ ක්ලික් කරාම ඔයාලට ඒ රිමූව් කරගත්ත කෑල්ල ගානට ඕකෙන් වැටලා තියෙනවා. දැක්කනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර පිටිපස්සේ තියෙන අකුරු ටික ලාවට කැපිලා වගේ ඔයාලට මේක ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලා ඊට පස්සේ දැන් ඕකට මේ කරක මේ අකුරු ඕකේ උඩට එන්න ඕන නම් ඔතෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා to back කියලා එකක්. ඒක ක්ලික් කරාම ඔයාලට මේක මේකෙන් උඩට ආව බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ to back කියලා දුන්නම ඒ කියන්නේ to font කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා අන්න ඒක දුන්නම ඔයාලට ඒ වාහනේට ඒක කැපිලා හදා ගන්න පුළුවන්. හරි ඔයාලට දැන් ඕකට කැමති විදිහට ඔයාලගේ YouTube logo දාලා නම් ඔයාලගේ arts වැඩ දාලා ඔය thumbnail එක හදා ගන්න පුළුවන්. හරි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඒක කොහොමද හරියටම ඔයාලා gallery එකට save කරගන්න කියලා. ඔතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා නිකන් chip එකක් වගේ icon එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා save as image කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ඔතනින් දෙවෙනියට ත්‍රිකෝණයක් බලා ගන්න පුළුවන්. අන්නේ ත්‍රිකෝණය ඔබලා පල්ලෙහාම තියෙන ultra කියන එක දීලා save to gallery කියලා එක දුන්නම ඔයාලා gallery එකෙන් මේක save වෙනවා. හරි ඉතින් කොහොමද අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලා මේ වගේ තව brand new වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරලා තව පොඩි share පාරකුත් දාලා මගේ channel එකට support එකක් දෙන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්. මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. So hard, I ain't gotta pay for all I can make it up.